අයිබෝන් හැමෝටම අද ට්‍රොනික් ක්ලාස් YouTube channel එකේ අපි නතර කරපු පාඩමක ඉතිරි කොටසක් ඔයාලට ඉදිරිපත් කරන්න හදන්නේ. අපි ඉදා පාඩම නතර කළේ ඩයෝඩ් පාඩමෙන්. අද අපි ඔයාලට සෙනර් ඩයෝඩ් එක ඉතින් ගියාම LED ඒ සම්බන්ධව තොරතුරු ටිකක් අපි ඉදිරිපත් කරනවා. ඒ වගේ තමයි ඊට කලින් මතක් කරන්න දෙයක් තියෙනවා අපේ subscribersලා 1000 පසු කළා පසුගිය දිනක. ඉතින් අපිත් එක්ක එකතු වෙච්ච හැමෝටම ඉතාමත් ගෞරවයෙන් අපි ස්තුතිවන්ත වෙනවා. අපිත් එක්ක එකතු වෙලා හැමදාම ඉන්න. මොකද අපිට ඒක ලොකු හයියක්. ඒ වගේම ඔයාලට හිතෙනවා නම් අපෙන් යමක් ඔයාලා ගත්තා කියලා හිතෙනවා නම් තව කෙනෙකුට බලන්න ඒක ෂෙයා කරලා ඒ වගේම තව කට්ටිය එකතු කරගන්න. ඉදිරියටත් අපි ඔයාලා වෙනුවෙන් මේ පාඩම් මාලාව දිගටම ඉදිරිපත් කරගෙන යනවා. ඒ වගේම තවත් දෙයක් මතක් කරන්න තියෙනවා මේ විශේෂයෙන් සාමාන්‍ය පෙළ උසස් පෙළ කරපු අය ඉන්නවා නම් වෘත්තීය පාඨමාලාවක් හදාරන්න. මොකද අපි දෙන දැනුමෙන්ම ඔයාලට මේ දේවල් කරන්න අමාරුයි. ඔබේ අය ඉලෙක්ට්‍රොනික වලට ආස කරන අය ඉන්න, ඔටෝමොබයිල් වලට ආස කරන අය ඉන්න. අපි දෙන්න ඔයාලට බොහොම මේ සුළු දැනුමක් පමණයි. මොකද ඔයාලට මූලාරම්භයක් ගන්න මේ දැනුම ප්‍රමාණවත් වෙයි කියලා හිතනවා. නමුත් තවත් සමහර කට්ටියක් ඉන්න මාස 6න් ඉලෙක්ට්‍රොනික කරනවා, අවුරුද්දෙන් කරලා දෙනවා. එහෙම කරන්න පුළුවන් විෂයක් නෙමෙයි මේක. ඒවට අහු වෙන්න එපා. යන්න ටෙක් එකකට කාර්මික විද්‍යාලයකට තාක්ෂණ විද්‍යාලයකට ගිහිලා විධිමත්ව ඒ දේ අධ්‍යාපනය හදාරන්න. මොකද අපිත් අවුරුදු ගණනාවක් මේක හදාරලා ආවත් අපිත් නොදන්න කරුණු තවත් තියෙනවා. මොකද මේක ඉදිරියට වර්ධනය වෙන විෂයක්. ඉතින් ඒ ආදරණීය මතක් කිරීමත් මතක් කරන ගමන් අපි එහෙනම් අද වැඩි කතා නැතුව පාඩමට යමු. අපි අද ඔයාලට සෙනර් ඩයෝඩ් පිළිබඳව පුංචි විස්තර කිරීමක් ඔයාලට කරන්න හදන්නේ. එහෙනම් අපි පාඩමත් එක්ක සම්බන්ධ වෙමු. ඔබ දැන් ඔයාලට මේ බෝඩ් එකේ පේනවා මේ තියෙන්නේ සෙනර් ඩයෝඩ් එකේ සිම්බල්ස් එක. සාමාන්‍ය ඩයෝඩ් එකක් ආකාරයමයි. සාමාන්‍ය ඩයෝඩ් එකක් නම් මෙතන මේ දෙපැත්තට වැටිලා තියෙන කොටස් දෙක ඉවත් වුණා. මේක සාමාන්‍ය ඩයෝඩ් එකක් විදිහට තමයි පේන්නේ. නමුත් සෙනර් ඩයෝඩ් එකේ මේ සිම්බල් එකේ වෙනසක් තියෙනවා. ඔයාලා හොඳට හඳුනගන්න. මේ වගේ පොඩි දෙපැත්තට යොමු වෙච්ච සටහන් දෙකක් තියෙනවා. මේ පේනවනේ. හොඳට බලන්න. ඒ වගේම තමයි මේ තියෙන්නේ සෙනර් ඩයෝඩ් එක සාමාන්‍ය සැකස්ම. මේකෙත් ඇනෝඩ් එක කැතෝඩ් ඒ විදිහටම තියෙනවා. ඒ වගේම තමයි සෙනර් ඩයෝඩ් එක ස්ථිර වෝල්ටේජ් එකක් තියෙනවා. සෙනර් ඩයෝඩ් එක අතර ගත තැනින් ඒකෙදි සඳහන් වෙලා තියෙන පුංචි වෝල්ටේජ් එකක්. ඒ වගේම සමහර සෙනර් ඩයෝඩ් වල කෝඩ් එකක් සඳහන් වෙලා තියෙනවා. එතකොට අපි මේ පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕන. මෙතන තියෙන සෙනර් ඩයෝඩ් එකක්ද එහෙමත් නැත්නම් සාමාන්‍ය ඩයෝඩ් එකක්ද කියන එක සිම්බල්ස් එක අනුව තේරුම් ගැනීම සහ අතර ගත්තාම තේරෙනවා සාමාන්‍ය ඩයෝඩ් එක බාහිර සටහන කොහොමද සෙනර් ඩයෝඩ් එක බාහිර සටහන කොහොමද කියලා ඩයෝඩ් එක හඳුනා ගත්ත ගමන් ඔයාලට තේරෙනවා. ඒත් අපි මේවා ඔයාලට වීඩියෝ එකේ ඉස්සරහින් වැටෙනවා. සාමාන්‍ය ඩයෝඩ් එක කියන්නේ මොකද්ද? සෙනර් ඩයෝඩ් එක මොකද්ද? ඒ රූප සටහන් තියෙනවා. ඒ වගේම සෙනර් ඩයෝඩ් එකක් අපිට යොදා ගන්න පුළුවන් ස්ථාවර වෝල්ටේජ් එකක් තබා ගන්න. කියන්නේ තන්කර ප්‍රවසොත් අපි රෙගියුලේටර් දාලා කරන ක්‍රියාවලිය හා සමාන ක්‍රියාවලියක් මේක තුලින් සිද්ධ කරගන්න පුළුවන්. සමහර පරිපථවල එහෙම යොදලා තියෙනවා. ඒ වගේ තමයි ඊළඟ කාරණා වෝල්ටේජ් රෙගියුලේටර්. ඔය කාරණා දෙක මේ හරහා කරගන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර සෙනර් ඩයෝඩ් වගේ සෙනර් ඩයෝඩ් හා සමානම තියෙන සිග්නල් ඩයෝඩ්. ඒ වයින් කරන්නේ මේ කාර්ය නෙවෙයි. ඒ වයින් සිද්ධ කරන්නේ යම්කිසි සංඥාවක් දිශානගත කිරීම. ඒ නිසා අපි සෙනර් සහ සංඥා ඩයෝඩ් සිග්නල් ඩයෝඩ් කියන ඒවා හොඳට හඳුනාගත යුතුයි. හරි අපි ඊළඟට බලමු තවත් ඩයෝඩ් වර්ගයක් විදිහට හඳුනනවා. ඔයාලා බහුලව භාවිත කරන ඩයෝඩ් එක අපි බලමු බෝඩ් එකේ කොහොමද ඇඳලා. ඒකට ඔයාලා දන්නවා මේකත් මොකක්ද කියලා. ඒක තමයි ලයිට් එමිටර් ඩයෝඩ්. අපි ඒ කොටස සම්බන්ධ වෙමු. ඔව් ඊළඟ කොටස අපි කලින් කොටස කලේ සෙනර් ඩයෝඩ් එක සම්බන්ධයෙන්. දැන් අපි ඔයාලට ගන්නේ තවත් ඔයාලා දන්න හුරු බොහෝටි උපකරණයක් තමයි LED කියන්නේ. LED කියන්නේ කෙටි කරලා. ඒ කියන්නේ මේකේ හරිම නම තමයි ලයිට් එමිටර් ඩයෝඩ්. ඒ කියන්නේ මේකේ මෙන්න මේ අකුරු තුන කෙටි කරලා තමයි ඔය LED කියන නම අරගෙන තියෙන්නේ. කියන්නේ මේක ෂෝට් කරලා. හරි නම නම් ලයිට් එමිටිං ඩයෝඩ්. එතකොට මේකත් අයිති වෙන්නේ ඩයෝඩ් එකක්
තියෙන කොටසට තමයි මේක අයිති වෙන්නේ. මේක සාමාන්‍ය බල්බයක් හැටියට තමයි භාවිත වෙන්නේ. නමුත් මේක ඩයෝඩ් ගණයට තමයි අයිති වෙන්නේ. නමුත් මේකේ බලන්න දැන් සංඥාව දිහා සාමාන්‍ය ඩයෝඩ් එකක් නම් මේ ආකාරයට දැන් අපි කරපු කොටස් තුනක් තියෙනවා. සාමාන්‍ය ඩයෝඩ් එකක් නම් මේ ආකාරයට තමයි සිම්බල්ස් එක ආවේ. ඊට පස්සේ අපි කළා සෙන ඩයෝඩ් එක. සෙන ඩයෝඩ් එකේදී මේ ආකාරයට මේකේ පොඩි වෙනස්කම් දෙකක් වුණා මේ විදිහට. නමුත් දැන් LED එකක් කරනකොට ඒකේ සිම්බල්ස් එකේදී මේ කොටස් දෙක අයින් වෙලා මගේ පුංචි ඊතල දෙකක් ඉදිරිපසට සඳහන් වෙලා තියෙනවා. එතන මේ සංඥා පිළිබඳව වඩාත් අවබෝධයක් තියෙන්න ඕනේ මේ සිම්බල්ස් වලට. මොකද ඔයාලට පරිපථ සටහන මොනවා හරි නිර්මාණය කරන්න ගත්තොත් ඒ වගේ මේ සිම්බල්ස් වලින් තමයි සඳහන් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලා තේරුම් ගන්න ඕනේ මෙතන මේ ඩයෝඩ් සිම්බල්ස් එක තිබ්බට මොන ඩයෝඩ් එකද මෙතෙන්ට යෙදෙන්නේ කියන පිළිබඳ අවබෝධයක් මනාව තියෙන්න ඕනේ. එතන මේ තියෙන්නේ අපි බහුල භාවිත වෙන LED එකක් සර්කිට් එකට සම්බන්ධ වෙන මේ සිම්බල්ස් එක තමයි මේ තියෙන්නේ. මේ සිම්බල්ස් එකට තමයි පරිපථ සටහන් නිර්මාණය කරන්නේ. මේකත් අර විදිහම තමයි ඇනෝඩ් සහ කැතෝඩ් කියලා අග්‍ර දෙකක් පවතිනවා. ඇනෝඩ් සහ කැතෝඩ් කොහොමද හොයාගන්නේ? ඇනෝඩ් අග්‍රය ධනාග්‍රය විදිහට සඳහන් වුණත් ඒක පොඩ්ඩක් දිගින් වැඩි. ඒ වගේම තමයි කැතෝඩ් අග්‍රය ඍණාග්‍රය විදිහට ඒක පොඩ්ඩක් දිගින් අඩුයි. ඒ විදිහට LED බල්බ් එකක් ගත්තම ඔයාලා අනිවාර්යෙන් තියෙන අග්‍ර දෙක එකක් දිගයි එකක් කොටයි. නමුත් අපි එකලාසයක් පරිපථ වලට එකලාස් කරන්න කලින් ඒවා අග්‍ර කපල සමාන්තර අග්‍ර කපල ගන්නවනේ සමහර අය. ගන්නකොට ඊට කලින් ඇනෝඩ් සහ කැතෝඩ් එක ධන සහ ඍණ කියන අග්‍ර දෙක ඔයගොල්ලෝ හරියටම තේරුම් අරගෙන ඉන්න ඕනේ. නැත්නම් අග්‍ර මේ එක සමානව කැපුවට පස්සේ ධන ඍණ මාරු වෙන්න පුළුවන්. මොකද හොයන්න බෑනේ. ඒ නිසා. එතකොට මේකෙදි සිද්ධ වෙන්නේ දැන් සාමාන්‍ය ඩයෝඩ් එක නම් ඒකේ ශක්තිය තාප ශක්තියක් විදිහට මේ තාප ශක්තියක් විදිහට මේ එළියට ආවට මේකෙදි සිද්ධ වෙන්නේ ඒ ශක්තිය ආලෝකයක් විදිහට අපිට බාහිරට ලබා දීමක් තමයි සිද්ධ වෙන්නේ. ආලෝක ශක්තියක් හැටියට තමයි මේකේ ඉස්පාදේ. එතකොට මේ LED විවිධ වර්ණ වලින් එනවා. රතු කොළ නිල් ආකාරයෙන් විවිධ වර්ණ වලින් අපිට වෙළඳ පොලේ ලබා ගන්න පුළුවන්. ඒතකොට මේ බහුලව භාවිත වෙන ඩයෝඩ් වර්ග කිහිපයක් පිළිබඳව තමයි අපි ඔයාලට ඉදිරිපත් කළේ. දැන් මීට වැඩිය තවත් ඩයෝඩ් වර්ග ගණනාවක් තියෙනවා. අපි ඒව පිළිබඳව ඔයාලට ඒවායේ සංඥා පිළිබඳව අපි ඔයාලට බෝඩ් එකේ ඇඳලා පෙන්නන්නම්. ඒවත් යම් යම් අවස්ථාවල භාවිත වෙනවා. අපි බලමු ඒවා කොහොමද කියලා. මේවා එක හා සමානවම තියෙන සිම්බල්ස් ටිකක් තියෙන්නේ. ඒ පිළිබඳව පොඩක් අවබෝධයක් ලබා ගන්න කියලා ඉතාමත් කාරුණිකව ඔයාලට කියනවා. මේවා මේ බහුලව භාවිත වෙන ඩයෝඩ් වර්ග දෙකක් පිළිබඳව තමයි අපි ඔයාලට තොරතුරු ඉදිරිපත් කරන්නේ. අපි බලමු අර කොහොමද ඩයෝඩ් සංඥා ටික කොහොමද කියලා බෝඩ් එක ඔයාලට ඇඳලා පෙන්නන්න. ඔයාලට දැන් පේනවා මෙතන මේ ඩයෝඩ් වර්ග ටිකක සිම්බල්ස් ටික. එතකොට මේ දෙන්න ගත්තොත් මේ දෙන්නගේ සංඥා කියන්නේ මේ සිම්බල්ස් දෙකම එක හා සමානයි. නමුත් භාවිත වෙන අවස්ථාවන් වෙනස් වෙනවා. ඒ කියන්නේ ඍජුකාරක ඩයෝඩ් එකක් ගත්තොත් අපි ඩයෝඩ් භාවිත කරන්නේ මේ වර්ග භාවිත වෙන්නේ ප්‍රත්‍යාවර්ත ධාරාවක් සරල ධාරාවක් බවට පත් කරනවා. එතෙන්දී මේ ඩයෝඩ් වර්ගය අඩු සංඛ්‍යාත සහිත ප්‍රත්‍යාවර්ත ධාරාවන් ඍජුකරණයටත් මේ ලක්ෂ ස්පර්ශක ඩයෝඩ් කියන එක අධි සංඛ්‍යාත සහිත ප්‍රත්‍යාවර්ත ධාරා සංඥා ඍජුකරණයටත් භාවිත වෙනවා. ඒ දෙක තමයි මේ දෙකේ තියෙන්නේ. මේ දෙකේ සංඥා දෙකම කියන්නේ සිම්බල්ස් දෙකම එකම සිම්බල්ස් දෙක තියෙන. නමුත් අර භාවිත වෙන අවස්ථාවන් දෙක තමයි වෙනස් වෙලා තියෙන්නේ. ඔව් දැන් මෙතන ඊළඟ ඩයෝඩ් වර්ගය තමයි ආලෝක විමෝචක අපි කියන්නේ LED. LED අපි ඉස්සෙල්ලා වලට පොඩි විස්තරයක් කළා ඒක සම්බන්ධව. නමුත් මේකේ LED එකේ සිද්ධ වෙන්නේ දැන් මේ ඩයෝඩ් වල නම් ශක්තිය නිපද වෙනවා තාපේ හැටියට ලබා ගන්න ශක්තිය. මේකෙදි සිද්ධ වෙන්නේ ආලෝකයක් ලෙස ඒ ශක්තිය අපිට පෙන්වු කරන එක තමයි මෙතෙන්දී LED එකේ සිද්ධ වෙන්නේ. ඒ හා සමාන දැන් ඒකේ සිම්බල් එක බලන්න ඒකේ ඊතල දෙකක් තියෙනවා මේ පැත්තට ඉදිරිපසට නෙලා තියෙනවා. නමුත් ඊට පස්සේ තියෙන එකේ ප්‍රකාශ ඩයෝඩ් කියන එකේ ඊතල දෙක තියෙන්නේ ඩයෝඩ් ඒ පැත්තට. එතකොට මේ සිම්බල්ස් දෙක බලන්න ඊතල දෙක වෙනස් වීම විතරයි වෙලා තියෙන්නේ. එතකොට මේ ප්‍රකාශ ඩයෝඩ් කියලා කියන්නේ ඒ කියන්නේ මේ ඊතල දෙකම පොඩ්ඩක් තේරුම් ගන්න ඒකට යම්කිසි දෙයක් ලබා ගන්නවා කියන අදහසක් ඔළුවේ තිබ්බනම් ඇති. එතකොට මේක හොයාගන්න පුළුවන්. මේකෙදි එළියට පිට කිරීමක් සිද්ධ කරනවා. මෙයා ඇතුළට ලබා ගන්නවා. එතකොට මේ ප්‍රකාශ ඩයෝඩ් කියන ඒවා භාවිත වෙලා තිනවා මේ
ගණක යන්ත්‍රවල එහෙම තියෙනවා. සාමාන්‍ය ගණක යන්ත්‍රවල සමහර අවස්ථාවල මේ ඔයාලට දැකලා ඇති මේ කැල්කියුලේටර්ස් වල මේ අවුවට ගෙනිච්චාම කැල්කියුලේටරේ ඔන් වෙනවා. සමහර බැට් කියන්නේ මේ ආලෝකය තියෙන අවස්ථාවල භාවිතා කරන්න පුළුවන් විදිහට කැල්කියුලේටර්ස් හදලා තියෙනවා. ඒ අවස්ථාවේදී මේ ප්‍රකාශ ඩයෝඩ් එකකින් භාවිතා කරලා තියෙනවා. ඒ වගේම මේ තව භාවිතා කරලා තියෙන අවස්ථා තියෙනවා. ආලෝකමාන වලත් මේ ප්‍රකාශ ඩයෝඩ් එක භාවිතා කරලා තියෙනවා. ඒ වගේම සූර්ය කෝෂ වලත් මේ ප්‍රකාශ ඩයෝඩ් එක කියන එක යොදාගෙන තියෙනවා. එතකොට ඒකෙම තියෙනවා මේ යම්කිසි ආලෝකයක් ලබාගෙන ඒකේ තීව්‍රතාවය වැඩි වෙන්නේ සිද්ධ වෙන ක්‍රියාවලියක් තමයි මෙතනදී ප්‍රකාශ ඩයෝඩ් වගේ භාවිතා වෙලා තියෙන්නේ. ඊළඟ ඩයෝඩ් වර්ගේ නම මේ විචල්්‍ය ධාරිත්‍රක ඩයෝඩ්. ඔයාලා කර්ණසර පාඩමේ ඉන්නේ විචල්්‍ය ධාරිත්‍රක ගැන අපි ඔයාලට තොරතුරු ඉදිරිපත් කළා තියෙනවා. දැන් මේකෙදි මේ භාවිතා වෙනවා මේක මේ රූපවාහිනී යන්ත්‍රවල ස්වයංක්‍රීය සුතල පරිවර්තක. ඒ කියන්නේ ඔටෝ ටියුනින් සර්කිට් එකේ භාවිතා වෙන ඩයෝඩ් එකක් තමයි මේක. ඒ කියන්නේ මෙතන ඩයෝඩ් එකයි කන්ඩෙන්සර් එකකුයි දෙකක් එකට සම්බන්ධ වෙලා තියෙනවා. නම් මේ ඒක අපිට ඒකේ අගයන් වෙනස් කරන්න පුළුවන් විදිහට සකස් කරගත්තා මේ. එතකොට බලන්න ඒකේ මේ සංඥාවෙම මේ දේ පේන මේස සංඥාව දිහා බැලුවම ඒක තේරුම් ගන්න පුළුවන්. ඊළඟ තමයි උමන් ඩයෝඩ් එක කියන්නේ. උමන් ඩයෝඩ් එක කියන්නේ මොකද්ද? උමන් ඩයෝඩ් එක කියලා කියන්නේ මේක මේ අධිසංඛ්‍යාත සූක්ෂම දෝලක පරිපථයක මයික්‍රෝවේව් ඔසිලේටර් සර්කිට් වල භාවිත වෙන ඩයෝඩ් වර්ගයක්. සාමාන්‍ය ඉතින් අපිට එදිනෙදා ඒ සම්බන්ධවම කියන්නේ භාවිත වෙන පරිපථයන් ආශ්‍රිතව වැඩ කරන අයට අහු වුණාට සාමාන්‍යයෙන් මේ ඉලෙක්ට්‍රොනික නූල්න භාවිත වෙනවා අඩුයි බොහෝ දුරට. වැඩිපුරම අපිට අවුන දේවල් තමයි මෙන්න මේ ඩයෝඩ් ටික. මෙන්න මේ ටික බොහෝ දුරට අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා අපිට දිනදා ජීවිතේදී බහුලව භාවිත වෙන ඩයෝඩ් වර්ග ටික තමයි තියෙන්නේ. එමු සෙනෙක ගැනත් ඔයාලට හැඳින්වීමක් කළා. ඉතින් මේ ටික තමයි මේ ඩයෝඩ් පාඩම තුල ඉතින් අපි ඔයාලට ඉදිරිපත් කළේ. තවත් මේ ඩයෝඩ් වර්ග තියෙනවා. විශේෂයෙන් මේ ටික ඉදිරිපත් කළේ මේ සංඥා ටික පිළිබඳව අවබෝධයක් තියෙන්න ඕන. සිම්බල්ස් ටික පිළිබඳව. මොකද මේ සිම්බල්ස් තමයි ඉදිරිපත් කරන්නේ. නම් වලින් කවදාකවත් කියන්නේ නැහැ ඉස්සරහට. මේ සෙන ඩයෝඩ් එක හරියම නැහැ. සිම්බල්ස් තමයි තියෙන්නේ. මේ සිම්බල්ස් ටික පිළිබඳව මේ අවබෝධයක් තියෙනවා නම් මේ ඔයාලට තනියෙන් සර්කිට් එකක් වුණා හදන්න පුළුවන්. ඒ වගේම තමයි අපි අද ඩයෝඩ් පාඩම මෙතනින් අපි ඉවර කරනවා. කියන්නේ මේ ඩයෝඩ් පාඩම මෙතනින් ඉවරයි කියන්නේ මේ ඔයාලට අපි ලබා දුන්නේ බොහොම සරලව. මේවා මීට වඩා ගැඹුරට තියෙනවා. ඉතින් අර ඉලෙක්ට්‍රොනික වලට ආස කරන අය අර මේ ඔයාලට පොඩි දලා අදහසක් මේ ඉලෙක්ට්‍රොනික කියන්නේ මොකක්ද කියලා අදහසක් ගන්න තමයි මේ විදියට මේ පොඩියට ඔයාලට ඉදිරිපත් කළේ මේ වීඩියෝ මාලාව. ඉතින් මේවා පිළිබඳව වැඩිදුර අධ්‍යයනය කරන්න නම් ඔයාලා අපි අර වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වා වගේ යන්න ටෙක් එකකට යන්න තාක්ෂණ විද්‍යාලය කාර්මික විද්‍යාලයකට යන්න විධිමත් අධ්‍යාපන ආයතනයකට ගිහිල්ලා මේ ඉගෙන ගන්න. ඒක මාස 6න් මාස 3න් ඉලෙක්ට්‍රොනික කරනවා කියන්නේ ඒක බොරුව වැඩක්. ඒක කරන්න බෑ. එහෙම කරන්න පුළුවන් ඔයාලට මේ අපි කලා වගේම ටිකක් යන්තම් ඉදිරිපත් මේ උගන්වලා මේ යම් කිසි මුදලක් දීලා ඔයාලත් එයි. නමුත් ඔයාලා ඒවා ප්‍රායෝගිකව භාවිතා කරනකොට බොහෝ දුරට ඔයාලා අපහසුතාවයටපත් වෙනවා. ඒකයි කියන්නේ. ඒ නිසා විධිමත් අධ්‍යාපන ආයතනයකට ගිහිල්ලා මේ ඉගෙන ගන්න විශේෂයෙන්ම සාමාන්‍ය පෙළ උසස් පෙළේම කරලා ගෙදර ඉන්න අය ආර්ථිකය අමාරුයි. අමාරු වුණාට යන්න අවුරුද්දක් දෙකක් කාලයක් කට්ට කාලා ඒ වෘත්තීය දැනුම අරගෙන ඊට පස්සේ ඕනිම රැකියාවකට යන්න. ඒකට ඔයාලට මේවා මේ ප්‍රයෝජනවත් වෙනවා. ඒකයි අපි ඒ ආදරණීය මතක් කිරීමක් ඉල්ලමින් අපි එහෙනම් අදට වීඩියෝ එකෙන් සමුගන්නවා. මතක් කරනවා ඉතින් මේ අපේ වීඩියෝ හොඳ නම් ඒවා ෂෙයා කරන්න, ලයික් කරන්න, ඔයාලගේ අදහස් ඉදිරිපත් කරන්න, ඒ වගේම subscribe කරන්න කියලාත් අපි ඉල්ලීමක් කරනවා. එහෙනම් අපි අදට සමුගෙන යනවා. එහෙනම් අලුත් වීඩියෝ අලුත් පාඩමකින් හමු වෙමු බලාපොරොත්තු ඇතුළු. එහෙනම් හැමෝටම සුබ දවසක්.